මොනවයි බං කරන්නේ? අර අයියා අදනේ බං SSD එක ඉන්ස්ටෝල් කරන විදිය කියලා දෙනවා කිව්වේ. OPT ක්‍රියේෂන් එකේ අයියා නේද? ඔව් බං. එහෙනම් බං YouTube එකට යමු. කොහොමද යාළුවනේ සුබ දවසක් වේවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ SSD එකක් කොහොමද PC එකට ඉන්ස්ටෝල් කරන්න කියලා. හරි එහෙනම් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. GB 2000ක් TB දෙකක් තියෙන්නේ. TB දෙකක් තියෙන්නේ. හරි මම මේක තමයි මේ කම්පියුටර් එකට සම්බන්ධ කරන්නේ. හරි මේ විදිහට පැකින් එක මම ගලව ගන්නවා. මේකට අපිට ඕන වෙනවා SATA power cable එකක්, ඒ වගේම SATA data cable එකක්. කියන්නේ මේක මේ දෙක මේකට සම්බන්ධ කරන්නේ මෙහිමයි. මෙන්න මේ බලන්න මේකේ තියෙන කට්ටයක් වගේ මෙතන මෙහෙම එල් හැඩයට වගේ තියෙන්නේ. එතකොට මේකෙත් SSD එකෙත් මෙතනින් කට්ටයක් පහළට ඇවිල්ලා මෙහෙම එල් හැඩය වගේ තියෙන්නේ. අපි ඒ හැඩයේ තියෙන පැත්ත අනුව තමයි මෙහෙම සම්බන්ධ කරන්නේ. දැන් මෙන්න මේ කට්ටට අනුව මේ පැත්තේ තියෙන ඊළඟට මේකත් ඒ වගේමයි. මේක මේ පැත්තේට මෙහෙම තියෙන්නේ පහළට කට්ටේ. එතකොට මේකෙත් මේ පැත්තේ දැන් මේකට ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. කියන්නේ මේකට සම්බන්ධ කරලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේ තැන් වලින් ඇන වලින් සම්බන්ධ කරලා තියන්නේ. යාළුවනේ ඔයා subscribe කරලා නෙවෙයිද ඉන්නේ? එහෙනම් subscribe කරන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. හැමෝටම බලන්න share කරන්නකෝ. හරි ඊළඟ PC එකටත් අපි මෙන්න මේ SSD එක සම්බන්ධ කරමු. හරි මේ කේබල් එක මෙහෙම ගලවද්දී අපි මෙතන තියෙනවා මේ ක්ලිප් එකක්. මේක තද කරලා තමයි මෙහෙට අදින්න ඕන. ඊළඟට පවර් එක SATA මේක 1 TB එක.
ස්ටිකර් එකක් තියෙනවා මම මේක ක්ලික් කරා. හරි මේකේ ක්ලිප් දෙකක් මම පෙන්නන්නම් කොහොමද සම්බන්ධ කරන්න කියලා. SATA කේබල් එක මෙන්න මේ ඊළඟට එතනින් සම්බන්ධ කරලා තියෙන මේ SATA කේබල් එක මේකට සම්බන්ධ කරනවා. එතන මේ කට්ටේ තියෙන්නේ මේකේ කට්ටේ මේ පැත්තට ආරව ගන්න ඕන. හරි යාළුවනේ දැන් මම කරන්නේ මේ SSD එක මේකට තියලා ඇන වලින් සම්බන්ධ කරනවා. හරි අද මම ඔයාලට කියලා දුන්නේ SSD එකක් කොහොමද PC එකට ඉන්ස්ටෝල් කරන්න කියලා. හරි ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට මම අරගෙන ඉන්නේ ඔයාලට ගොඩක්ම වැදගත් වෙන PC එකට කොහොමද OS එකක් දාන්න කියලා. ඒ වීඩියෝ එක මිස් වෙන්න නොවෙන්න නම් ඔයා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් like එකක් දාන්න. ඒ වගේම comment එකක් දාන්න. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. නියමයිනේ බං මේ වීඩියෝ එක. ඔව් බං අපි SSD එකක් ඉන්ස්ටෝල් කරන විදිය ඉගෙන ගත්තානේ. අඩෝ උඹ දන්නවද OS එකක් ගහන විදිය? නැහැ බං. මේ අයියගේ ඊළඟ වීඩියෝ එකෙන් බලලා අපි ඒකත් ඉගෙන ගනිමු. මේ වගේ කාටුන් හදන්න කැමති නම් මේ අයියගේ channel එකේ තියෙනවා වීඩියෝ එකක්. ඒකත් බලන්නකෝ. ඒ බං තෙල් ඇවිල්ලාලු. යවම් බං එහෙනම්.